තෙරුවන් සරණයි සියලුම දෙනාට. අපගේ අමාමෑණී ලොව්තුරා සම්මා සම්බුදු පියාණන් වහන්සේට අප සියලුම දෙනාගේ නමස්කාරය වේවා. ධර්ම දේශනාවට මාතෘකාව කරගෙන තියෙන්නේ චතුරාර්ය සත්‍ය ධර්ම දේශනාව කෙටියෙන් සරලව පැහැදිලි කරලා දෙන ලෙසට. දුක්ඛ අරිය සත්‍ය, දුක්ඛ සමුදය අරිය සත්‍ය, දුක්ඛ නිරෝධ අරිය සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාර්ථ අරිය සත්‍ය නම් වන්නා වූ චතුරාර්ය සත්‍ය ධර්ම දේශනාව. කෙටියෙන් සරලව විග්‍රහ කරන්න පුළුවන් මාතෘකාවක් නෙවෙයි. නමුත් මේ පින්වතුන්ට පැහැදිලි වන ලෙසට මම මේ දේශනාව සිදු කරනු ලබන්නම්. බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව සත්වයෙක් මෙලොවට ඉපදීම දුකක්. අණ්ඩජ, ජලාබුජ, සංසේචක, ඕපපාතික ලෙස මේ ලෝකයට බිහිවන්නා වූ සත්වයාගේ ඉපදීම දුකක්ද නැද්ද පින්වතුනි? අනිවාර්යයෙන්ම සත්වයෙක් මෙලොවට ඉපදීම දුකක්. මව් කුසකින් බිත්තර කටුවකින් හෝ ඕපපාතිකව උපදින්නා වූ සත්වයා මෙලොවට බිහිවීමේදී අඬාගෙන තමයි මෙලොවට බිහි වෙන්නේ. කිසිම සත්වයෙක් සිනා වෙවී මේ ලෝකෙට එන්නේ බිහි වෙන්නේ නෑ. එහෙනම් සත්වයෙක් මෙලොවට ඉපදීම දුකක්. එමෙන්ම මේ දුක ඇතිවීමට හේතුව බුදුරජාණන් වහන්සේ සොයා බැලුවා. දුක්ඛ සමුදය ආර්ය සත්‍යය මොකද්ද කියලා සොයා බැලුවා. දුක ඇතිවීමට හේතුව උන්වහන්සේ අවබෝධ කරගත්තේ පටිච්ච සමුප්පාදයට අනුව තණ්හාව තමයි දුක ඇතිවීමට හේතුව බව උන්වහන්සේ අවබෝධ කරගත්තා. තණ්හාව ප්‍රධාන වශයෙන් කොටස් තුනකට උන්වහන්සේ පහදා දෙනවා. කොහොමද? කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා ආදී වශයෙන්. කාම තණ්හා කියලා උන්වහන්සේ අපිට පැහැදිලි කරලා දෙන්නේ සත්වයේ කම් සැප විඳීමට ඇති ආසාව තමයි කාම තණ්හාව ලෙසත්, භව තණ්හාව වශයෙන් යම්කිසි පුද්ගලයෙක් සත්වයෙක් නැවත ඉපදීමට ඇති ආසාව තමයි භව තණ්හාව වශයෙන් උන්වහන්සේ පැහැදිලි කරලා දෙන්නේ. එතකොට විභව තණ්හා ලෙස උන්වහන්සේ අපිට පැහැදිලි කරලා දෙන්නේ ඊළඟට ආත්මයක් නෑ යැයි සිතා මේ ආත්ම භවයේ කම් සැප විඳිමින් ජීවත් වීම තමයි විභව තණ්හා වශයෙන් උන්වහන්සේ සත්වයාට පැහැදිලි කරලා දෙන්නේ. එතකොට මේ කාම තණ්හා, විභව තණ්හා, භව තණ්හා තමයි සත්වයෙකුගේ දුක ඇතිවීමට හේතුව. නැත්නම් දුක්ඛ සමුදය ආර්ය සත්‍යය පැහැදිලි කරන්නේ උන්වහන්සේ ඒ ආකාරයටයි. ඉන්පසු උන්වහන්සේ මේ සත්වයාට අනුකම්පා වශයෙන් දුක්ඛ නිරෝධ ආර්ය සත්‍යය නැත්නම් දුක නැති කිරීම, දුක නිරුද්ධ කිරීමට ක්‍රමය වශයෙන් පැහැදිලි කර දෙන්නේ දුක ඇතිවීමට කාම තණ්හාව, භව තණ්හාව, විභව තණ්හාව හේතුවක් වෙනවා නම් දුක නැති කිරීමට හේතුව නම් තණ්හාව නිරුද්ධ කිරීමෙන් දුක නිරුද්ධ වන බව උන්වහන්සේ අපට පැහැදිලි කර දී තිබෙනවා. ඉන්පසු සම්මා සම්බුදු පියාණන් වහන්සේ දුක නැති කිරීමේ මාර්ගය නැත්නම් දුක්ඛ ගාමිනී පටිපදාර්ථ ආර්ය සත්‍ය මොකද්ද කියලා අපිට පැහැදිලි කරලා දෙනවා. ඒ තමයි පින්වතුනි ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආර්ය අෂ්ටාංගික සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. මේ චතුරාර්ය සත්‍යය පිළිබඳ එකින් එක හේතුඵල දහමට අනුවත් පටිච්ච සමුප්පාදයට අනුවත් ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුවත් කරන ආකාරය දීර්ඝ වශයෙන් පැහැදිලි කර තිබෙනවා. ඒ දේශනා සම්බන්ධව ඔබට ඉදිරියේදී මා පැහැදිලි කර දෙන්නම්. සියලු දෙනාට තෙරුවන් සරණයි..